Hi guys, welcome to my video. අද මේ වීඩියෝ එක මම කියලා දෙන්නම් WhatsApp දෙකක් කොහොමද iPhone වලට use කරන්න කියලා. අපි දන්නවා සාමාන්‍යයෙන් official WhatsApp එක අපිට App Store වලින් download කරගන්න පුළුවන්. හැබැයි unofficial WhatsApp, WhatsApp Plus Plus, WhatsApp GB, WhatsApp Blue කියන unofficial WhatsApp අපිට App Store වලින් download කරගන්න බෑ. අපි third party website වලින් තමයි download කරගන්න ඕනේ. අද මම කියලා දෙන්නම් WhatsApp Plus Plus එක කොහොමද iOS device එක download කරලා use කරන්න කියලා. ඒකට අපි සාමාන්‍යයෙන් අපේ browser එකට ගිහිල්ලා WhatsApp Plus Plus iOS Ninja කියලා. එතනින් බලන්න first result එක එනවා iosninja.io කියලා. ඒ result එකට යන්න ගියාම iosninja.io කියන website එකට යන්නේ. මෙතනින් අපිට පුළුවන් ලේසියෙන් WhatsApp Plus Plus කියන WhatsApp app එක download කරගන්න. මෙතන description තියෙනවා ඒගොල්ලෝ දාලා තියෙන features. ඒව read කරලා බලලා download කරගන්න. ඒ වගේම size දාලා තියෙනවා 75.4 MB. මේක latest version එක. එහෙම නැත්නම් පල්ලාට ගියොත් මෙතන තියෙනවා තව old version 5ක් විතර. ඒකෙන් ඕන නම් ඒකනොත් download කරගන්න පුළුවන්. මෙතනින් tap to install on device කියලා තියෙනවා download IPA කියලා තියෙනවා. අපිට ඕන නම් download කරගන්නත් පුළුවන් IPA එක. එහෙම නැත්නම් install කරගන්නත් පුළුවන්. මම දැන් install කරන්න යන්නේ. දැන් බලන්න guys දැන් මේ මෙතන තියෙන WhatsApp Plus Plus කියලා දැන් මේක තමයි download උනේ දැන් මම මේක open කරනවා open කරන්න බෑ මේකට මොනවද කරන්න තියෙන්නේ කියලා මම පෙන්නන්න settings ගිහලා general device management මෙතනට ගිහලා මේක trust කරන්න ඕන trusting right මෙතන verified කියලා වැටෙනවා verified කියලා වැටුනොත් විතරයි මේ වගේ apps අපිට use කරන්න පුළුවන් හැබැයි ඔයාට වෙන third party application වලිනුත් WhatsApp Plus Plus එක ගන්න පුළුවන් ඒක බොහෝ විට verified වෙන්නේ නැහැ සමහර ලාට verified වෙලා දවසින් ඒක unverified වෙනවා එහෙම වුණොත් එහෙම ඔයාගේ තියෙන data එහෙම ඔක්කොම miss වෙනවා ඒ මොනවත් ආයෙ backup කරන්න බැරි වෙයි එනිසා මේ ක්‍රමයෙන් එම දෙයක් වෙන්න අපිට සාමාන්‍ය යූස් කරන්න පුළුවන් මම දැන් අවුරුද්දකට වඩා කාලයක් මම මේක යූස් කරනවා දැන් WhatsApp Plus Plus එක ඕපන් කරා දැන් මේක සාමාන්‍යයෙන් අපිට WhatsApp වගේ යූස් කරන්න පුළුවන් මම දැන් මේක රෙජිස්ටර් කරන්න යන්නේ නැහැ මොකද දැන් මම ගාව මේක නම්බර් එකක් නැහැ agree and continue දැන් ඔයාලට ෆෝන් නම්බර් එකක් දීලා රෙජිස්ටර් වෙන්න පුළුවන් Okay guys, thank you for watching මේ වීඩියෝ එක ගැන ඔයාලට තියෙන අදහස පල්ලා comment box එකේ දාන්න මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න share කරන්න ඒ වගේම තවත් වීඩියෝ සිංහලෙන් බලන්න අපේ සිංහලෙන් channel එක subscribe කරගන්න අමතක කරන්න එපා. We'll see you in another video.